හායි හායි, මොකද කරන්නේ? ඔයා බිස්නස් එකක් කරනවද? කරන්න හිතනවද? නැත්තම් දැනට කරගෙන යනවද? එහෙනම් මේක බලන්න ඕන ඔයාමයි. අපි කවුරුත් ආසයිනේ තමන්ගේම ව්‍යාපාරයක් කරන්න, නේද? ඒකේ අයිතිකාරයා වෙන්න කවුද අකමැති? ඉතින් හැබැයි අපි ඒකට පොඩ්ඩක් බයයි නේද? මේක හරියයිද වරදීද මේ වගේ ගොඩාක් දේවල් හිතෙනවා. ඉතින් අපි ඒක දවසින් දවස අපේ හීනේ කල් දානවා. අනේ එහෙම නම් වෙන්න එපා. අපිට ඒක හරි ගියත් වැරදුනත් අපි ඒක පටන් ගන්න ඕනනේ. නැත්තම් කොහොමද අනේ දන්නේ ඒක හරියාවිද කියලා? නේද? ඒ නිසා අපි ඒක හරියන්න හෝ වරදින්න හරි අපි අපේ පුංචිම පුංචි අදහස, පුංචිම පුංචි හීනේ පටන් ගන්න ඕන. තේරුණාද? මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දීලා තියාගන්න. අපි ඉදිරියට කතා කරමු අපි කොහොමද අමතර ආදායමක් හොයාගන්නේ කියලා. අපේම කියලා පුංචිම ව්‍යාපාරයක් පටන් ගන්නෙ කොහොමද කියලා මං මගේ චැනල් එකේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මගේ අත්දැකීමුත් එක්ක. මං හිතනවා ඔයාලා ඒකට කැමති වෙයි කියලා. මොකද මමත් එකපාරටම ගොඩ ආපු, ඒ කියන්නේ ඉදිරියට ගියපු කෙනෙක් නෙමෙයි. ගොඩාක් අසාර්ථක වෙච්ච තැන් බොහෝමයි. ඉතින් මමත් කැමති මගේ අත්දැකීමුත් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් එහෙනම් මගේ චැනල් එකත් එක්ක My Life with Priya කියන මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දී තියාගන්න. අපි ඉදිරියට කතා කරමු කොහොමද අපි අපේම කියලා ව්‍යාපාරයක් පටන් ගන්නේ කියලා. එහෙනම් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක් වේවා. ලස්සන හීන බලාපොරොත්තු වෙන සුබම සුබ දවසක්. ආයෙ හමු වෙමු. බයි බයි.